ලංකාවයි බංගලාදේශය අතර පැවැත්වෙච්ච පළවෙනි එක්දින තරගයේ ඔබට මතක ඇති අපි ගැන ඕන තරම් කතා කරලා තියෙනවා ඒ වගේම සමාජ මාධ්‍යවල ඕන තරම් කතා කරලා තියෙනවා පෞද්ගලික ඔබත් මේ ගැන හොයලා බලන්නට ඇති ඒ තමයි මේ හතුරු සිංහ කියපු කතාව අවසානයේදී මේ තරගය අවසන් කළා ඩ්‍රෙසින් රූම් එකේදී ඉතින් ඔහු කිව්වේ ඒකේ කැපිපෙන්නම කාරණේ තමයි වනිදු හසරංගට පැන පැන නැත්නම් එලවෙලවා පහර දීම ඔහුගේ තන ඔහුට නැවත ලබා දීම වගේ දේවල් ඉතාමත් හොඳයි ඒක තමයි පෞද්ගලිකවම කැමති දේ කියන එක තමයි හතුරුසිංහ කිව්වේ. ඉතින් ඒකත් එක්ක ශ්‍රී ලංකාවේ ප්‍රේක්ෂකයන් ගොඩක් හතුරුසිංහ සම්බන්ධයෙන් ප්‍රතිචාර දක්වන්නට පටන් ගත්තා. ඉතින් ඊට කලිනුත් පොඩි පොඩි වචන එහෙම ඒ වෙලා කොහොමත් ඉන්නේ ඒ තරම් හිත හොඳකින් නෙමෙයි හතුරුසිංහත් එක්ක. ඒ වගේම බංග්ලාදේශ ප්‍රේක්ෂකයන්ගේ හැසිරීම නිසා තව තවත් වැඩි දුරටත් ගොඩක් අපේ ප්‍රේක්ෂකයනොත් එකට එක කිරීම දැන් ලොකෝටම කරගෙන යනවා. දැන් දෙවන තරඟ ජයග්‍රහණය කරාට පස්සේ අපේ ශ්‍රී ලංකාවේ ට්‍රෝල් කරන පේජ් එහෙම ලොකුවට දේවල් කරන්නේ නැහැ. කාටුන් හදාගෙන ලොකු අපහසුකම් කරන්නේ නැහැ. නමුත් ඔවුන් ඒක කරා. දැන් කරන්නේ පළවෙනි තරඟයේදී ඔවුන් කරපු දේවල් වලටම අපේ ප්‍රේක්ෂකෝ ගිහලා එක එක කමෙන්ට් දානවා. පරණ ඒවා කියන්නේ දවස් දෙක තුනක් පරණ ඒවාට දාලා දැන් ඇතිද කියලා අහන ඒවා තමයි කරමින් ඉන්නේ මේ වන විට. ඉතින් රටවල් දෙකේ පුද්ගලයන්ගේ ආකල්ප තමයි මෙතනින් ඇත්තටම මේ සරලව අපිට දකින්නට තියෙන එක විශේෂම කියන්න ඕනේ. ඉතින් දැන් අෆ්ගනිස්තානයත් එක්කත් පැටලලා තියෙනවා බංග්ලාදේශ සමාජ මාධ්‍ය. ඔබ දකින්නට ඇති මේ අෆ්ගනිස්තාන සමාජ මාධ්‍ය ගොඩක් නැත්නම් ඔය ට්‍රෝල් කරන පේජස් බංග්ලාදේශයට පොඩ්ඩක් කැපිලිකේට්ලි දාන සීන් එක නැත්නම් විහිළු කරන සිද්ධියක් අපිට පේන්න තියෙනු. ඉතින් අර අයර්ලන්තේ හමුවේ අෆ්ගනිස්තානයේ පරාජය වීමත් එක්ක දැන් බංග්ලාදේශයේ අෆ්ගනිස්තාන පේජස් නැත්නම් සමාජ මාධ්‍ය අල්ලගෙන ඉන්නවා කියලා තමයි පේන්නේ තියෙන්නේ. අර දුක යන්නටත් එක්ක වෙන්නේ. ඉතින් ඔය වගේ තත්වයක් එක්ක ඔබට මතක ඇති මොහමදුල්ලාට ස්තුතිවන්ත වුණා. නැත්නම් මොහමදුල්ලා නම් කරලා ඇඟිල්ල දික් කරලා කිව්වා ඔබ මේ දෙවන පන්දුවේ ඉඳලම වනිදු හසරංගට ට්‍රීට් කරපු විදිහ නැත්නම් පැනලා ගහලා හයේ පාරවල් ගහලා ඒ ගහපු විදිහ ගැන ඔහු ඉතාමත් සන්තෝෂ වෙනවා. ඒක තමයි අප්‍රෝච් එක වෙන්න ඕනි. ඔහුව ටාගට් කරන්න ඕනි. ඔහුට එලවෙලවා ගැහුවොත් තමයි ශ්‍රී ලංකා පන්දු යෑමේ බලහැනිය බිමට වැටෙන්නේ කියන අදහස තමයි හතුරුසිංහගේ තියෙන්නේ කියන එක අපිට පැහැදිලිවම එතනදී පේන්න තිබුණා. ඉතින් ඔබ දකින්නට ඇති වනිදු හසරංගට සෞම්‍ය සකර් දැවිලා යනවා 21 වන පන්දුවාරයේ දෙවන පන්දුවට. ඊට පස්සේ ඒක විශිෂ්ට උඩ පන්දුවක් රැකගත්තේ ඇත්තටම මේ ජිල්ෂාන් මදුශංක. එවැනි තත්වයක් තුල ඊට පස්සේ පිටිකරණයට එන්නේ මොහමදුල්ලා. ඒ කියන්නේ හතුරුසිංහ ඉතාමත් කැමති වනිදු හසරංගට ලොකු පහරවල් ගහනවා නම් කියන එක තමයි මොහමදුල්ලාගේ ඔළුවේ තියෙන්නේ. ඔවුන්ගේ ප්ලෑන් එක වෙන්නත් ඇති සැලසුම වෙන්නත් ඇති ඒකම තමයි. මොකද වනිදු හසරංග වැට්ටුවොත් තමයි ශ්‍රී ලංකා පන්දු යෑම වැටෙන්නේ කියන අදහස තමයි ඔවුන්ට තියෙන්නේ. ඉතින් ඒ නිසා මොහමදුල්ලා දෙවන පන්දුවෙන්ම ඉදිරියට පැනලා හයක් එල්ල කරන්නට උත්සාහ කරනවා. හැබැයි ගුග්ලියක් වැටුනේ පේන්න තියෙන විදිහට ඇතුලෙන් ගිහලා කෙලිම කුසල් මෙන්ඩිස් අතට ගියා. කුසල් මෙන්ඩිස් ස්ටම්ප් කිරීමකට ලක් කරා. හතුරුසිංහගේ ආසාව වෙනුවෙන් නැත්නම් අර මෙරුන් ජැකට් එකක් අඳනවනේ තරගයේ ජයග්‍රහණය කරාට පස්සේ හොඳම ක්‍රීඩකයාට ඔන්න ඔය ජැකට් එක ගන්න හිතාගෙන වෙන්නේ ඇති මොහමදුල්ලා. එදා වගේම දෙවන පන්දුවට එළියට පැනලා හයක් ගන්න උත්සාහ කරේ කියන එක තමයි දැන් හැමෝම කතා වෙන්නේ. ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයනොත් ඔය බංග්ලාදේශයට උසුළු විසු කරන අනිකුත් රටවල ප්‍රේක්ෂකයනොත් හොඳ ලකුණු නැත්නම් හතුරුසිංහගෙන් ලකුණු දාගන්න තමයි වනිදු හසරංගට ගහන්න ගියේ කියලා කියන්නේ. හැබැයි මේ පාර වැඩේ වැරදුනා. ඉතින් තව කට්ටිය කියනවා මේ හතුරුසිංහ ආතල් එකට කියපු එකක් නැත්නම් විහිළුවට ෆන් එකට කියපු එකක් සීරියස් අරගෙන මොහමදුල්ලා ලනුව කාලා අන්තිමේට දෙවන පන්දුවෙන්ම ලකුණු බිංදුවකට දැවි ගියා කියලා ඔන්න ඔය වගේ අදහසක් තියෙනවා. ඉතින් ඇත්තටම මේ එක් දින තරඟයක් මේක මේ 20 තරඟයක් එහෙම නෙමෙයි. දෙවන පන්දුවට එළියට පැනලා හය පහරක් එල්ල කරන්න තරම් අවශ්‍යතාවයක් තියෙනවද කියන එක නැවත නැවතත් ඉතින් හිතන්නට ඕනේ. එදා හොඳයි කියපු නිසා අපි දන්නවා අර සාමාන්‍යයෙන් ඉස්කෝලේ යන කාලේ පන්තියේ ගුරුතුමිය හොඳයි කිව්වොත් එහෙම තව ටිකක් හොඳට කරලා ලකුණු දාගන්න දඟලන ශිෂ්‍යයෝ වගේ නිකන් ඒ වගේ එකක් තමයි මෙතන කරේ කියන එක තමයි ප්‍රේක්ෂකයන්ගේ අදහස. නැත්නම් එක එක විහිළු කතා දැන් එළියට එනවා. කොහොමද කියන්න තියෙන්නේ මොහමදුල්ලා විනාඩි දෙකයි කඩුල්ලේ හිටියේ පන්දු දෙකයි මොහොන දුන්නේ. දෙවන පන්දුවටම එදා වගේම හතුරුසිංහගෙන් හොඳ නම ගන්නට එළියට පැනලා හය පහරක් එල්ල කරන්න උත්සාහ කරා. වනිදු හසරංග වටන්න තමයි උත්සාහ කරන්නට ඇත්තේ. හැබැයි අවසානයේදී වනිදු හසරංග නෙමෙයි වැටුනේ බංග්ලාදේශයේ කියන එක තමයි කියන්න තියෙන්නේ. මොකද මොහමදුල්ලා ක්‍රීඩා පිටි හිටියා නම් අපි දන්නවා අවසානය වන විට මොන වගේ ලකුණු ප්‍රමාණයකට යන්නට ඉඩ තිබ්බද කියලා. 300 පන්නගෙන ගියා නම් එහෙම ශ්‍රී ලංකාවට ඇත්තනම් මේ ඉලක්කය සම්පූර්ණ කරන්න
අපහසු වේවි. ඒක ටිකක් පේන්නට තිබ්බා. ඉතින් පින්නත් පළවෙනි දවසේ තරම්ම නොතිබෙන්නට ඇති. අපි ඒකත් දැක්කා. නමුත් බංගලාදේශයේ වේගපන්දු යවන්නුනුත් ශ්‍රී ලංකා වේගපන්දු යවන්නන්ට වඩා රාත්‍රී කාලයේදී හොඳින් එල්ලේකට පන්දු යවුවා. ඉතින් අර ශ්‍රී ලංකාව දීපු සටනයි රාත්‍රියේදී බංගලාදේශයේ දීපු සටනයි ඇතරම දෙකක් කියන එක තමයි කියන්නට තියෙන්නේ ශ්‍රී ලංකාවට වඩා හොඳින් නොවු තරංගයට අවතීර්ණවලා තරංගය තුල හිටියා කියන එක නම් විශේෂයෙන්ම කියන්නට ඕනේ සාමාන්‍ය ස්වාභාවික තත්ත්ව කොහොම වුණත් ඉතින් මොහමදුල්ලා ඒ මෝඩ වැඩේ නොකළා නම් ඒ කියන්නේ T20 තරංගයක වගේ ඉස්සරහට පැනලා දෙවෙනි පන්දුවෙන්ම ලොකු පහරවල එල්ල කරන්න උත්සාහ නොකළා නම් ඔහු අල්ලගෙන හිටියා නම් මේක පන්දු අර 50 තරගයක් නිසා ඇත්තටම බංග්ලාදේශය ලකුණු 300 පසු කරනවා ඒක අනිවාර්යයි මොකද තව ලකුණු 14යි 300ට තිබ්බේ 300ක් නෙමෙයි 320ක්වත් පසු කරගෙන යන්නට ලොකු අවස්ථාවක් තිබ්බා උන්ට මොකද ප්‍රීතෝරියා අවසානයේදී තනියෙන් ගැහුවේ ඉතින් ඒ අවස්ථාව තමයි ඔවුන් මගහැරගත්තේ කියන එක අපි නිකන් සාමාන්‍ය විදිහට පසු විපරමක් කරොත් අපිට පේන්න තියෙන්නේ හැබැයි ඉතින් අපේ ප්‍රේක්ෂකයන් සහ බංග්ලාදේශයට උසුළු විසුරු කරන ප්‍රේක්ෂකයන් කියන්නේ හතුරුසිංහගෙන් ලකුණු දාගන්න දෙවන පන්දුවට හයක් ගහන්න කියලා තමයි මොහමදුල්ලා මේ තත්ත්වයට වැටුනේ. ඉතින් හතුරුසිංහ තමයි ඕකට වග කියන්න ඕනේ කියලා ප්‍රේක්ෂකයෝ දැන් බංග්ලාදේශ සමාජ මාධ්‍යවලම විහිළු කරමින් ඉන්නවා කියන එකක් තමයි අපට පේන්නට තියෙන්නේ. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න. අපගේ YouTube නාලිකාව, Facebook page, Instagram, TikTok සියල්ලම follow කරන්න.